කැමතිම Instagram video එක ඔයාගේ Apple හරි Android හරි මේ ඕන ෆෝන් එකකින් ඩවුන්ලෝඩ් කරගමු. හරි, මං ඉස්සෙල්ලාම මගේ Instagram app එක ඕපන් කරගෙන මං මට මෙතෙන් ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ වීඩියෝ එකක් සිලෙක්ට් කරගන්න. මම මෙතෙන්දී එක්සැම්පල් එකක් විදිහට වීඩියෝ එක සිලෙක්ට් කරගන්නේ. ඔයාට ඔයා කැමති වීඩියෝ එකක් මෙතෙන්ට ගන්න පුළුවන්. හරි, මං මෙන්න මේ වගේ වීඩියෝ එකක් මෙතෙන්ට සිලෙක්ට් කරගෙන තියෙනවා. ඉතින් ඔයාටත් පුළුවන් ඔයා කැමති වීඩියෝ එකක් මෙතෙන්ට සිලෙක්ට් කරගන්න. ඊට පස්සේ ඔයාට බලන්න මේකේ පහළම තියෙනවා රොකට් අයිකන් එක. ඔයා මේක ක්ලික් කරන්න ඕනේ. ඔයා මේක ක්ලික් කරාට පස්සේ මෙන්න මෙතනත් පහළින්ම බලා ගන්න පුළුවන් කොපි ලින්ක් කියලා ඔප්ෂන් එකක් තියෙනවා. ඔයා ලින්ක් එක කොපි කරගන්න. හරි, ඊට පස්සේ ඔයා වගේ තියෙන වෙබ් බ්‍රවුසර් එකට යන්න ඕනේ. මම මෙතෙන්ද සිලෙක්ට් කරගන්නේ Google Chrome කියන වෙබ් බ්‍රවුසර් එක. ඔයාට පුළුවන් ඔයා කැමති වෙබ් බ්‍රවුසර් එකක් සිලෙක්ට් කරගන්න. ගිහිල්ලා ඔයා මේකේ සර්ච් බාර් එකේ සර්ච් කරන්න ඕනේ save from net කියලා. මෙන්න මේ වගේ තැනකට ඔයාව අරන් එනවා. ඔයා මෙතන long press කරන් ඉඳලා ඔයාට paste option එක එනවා. එතකොට ඔයා මෙතෙන්ට අර link එක පේස්ට් කරගන්න. ඊට පස්සේ මේක ඔටෝමැටිකලි ප්‍රොසෙස් වෙනවා. ප්‍රොසෙස් වුණ නැත්නම් පැත්තෙන් තියෙන පොඩි ඊතලය වගේ ක්ලික් කරන්න. ඊට පස්සේ ඔන්න ඔයාට පහළින් බලා ගන්න පුළුවන් download MP4 කියලා. ඉතින් මෙතෙන්දී ඔයාට ක්වොලිටි එකක් සිලෙක්ට් කරන්න නැහැ. ඉතින් ඔයාට මෙන්න මේ විදියට වීඩියෝ එක ඩවුන්ලෝඩ් වෙනවා බලා ගන්න පුළුවන්. කනෙක්ෂන් ස්පීඩ් එක අනුව මේක ඩවුන්ලෝඩ් වෙන ස්පීඩ් එක වෙනස් වෙන්න පුළුවන්.